Hi guys. Hi guys. අද අපි ප්ලේ කරන්න ඇවිල්ලා තියෙන්නේ Minecraft. Minecraft Bedrock එක. මේක කොපියක්. හරිද? කොපියක්. ෆස්ට් කියන්න ඕන කොපියක්. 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 හරිද? සර්වයිවල් එක ගමු. පොඩ්ඩක් වෙලා යනවා මේක එන්න පොඩ්ඩක් යනවා. ඒ වන්න. දැන් නම් ඉතින් sometimes iron golem gives මොකද කිව්වේ flowers මොනවා කියනවද මන් දන්නේ නෑ මං villager පොඩි උන්. පටන් ගත්තා. හරිද? නෑ නෑ තව නෑ. පටන් ගත්තේ නෑ මං තාම. Do you love? Do you love Minecraft? No, I don't. පොඩ්ඩක් එහාට එන්න. මේ ඕක මං නම එපා. මේක තමයි bedrock craft. Copy. Minecraft එකේ තනි කොපි. දන්නවනේ ආයේ දන්නවනේ. මෙන්න මේක පිරෙන්න ඕනේ. හරි මෙන්න මේක පිරෙන්න ඕනේ. මං කියලා වැඩක් නෑ. ලැප්ටොප් නෙමෙයි යා, ලැප්ටොප් නෙමෙයි. ලැප්ටොප් නෙමෙයි, ෆෝන් එකෙන්. ටැබ් එකෙන්. ටැබ් එකෙන්. සර්වයිවල් ගහන්නේ. නේද? හ්ම්. ටොක්ක ටොක්ක ගහන්න මොකද්ද? මම හිතුවේ නෑ. මැරෙන්න එපා. මුහුදේ වල් හදන්න. ඈ? මට පැද්ද? ඇයි මං හදලා තියෙනවා. ෆ්‍රී කෑමක් කනවා. ඒක ඔව් අම්මා වොටර්මෙලොන්. වොටර්මෙලොන්. අන්න එපා. බඩගිනි එක. තව වොටර්මෙලොන් එහෙම හම්බුනොත් වොටර්මෙලොන් කියන්න. අයියෝ. මොකද වෙලා නේ? බං උඩ. ඒ මොලේ තැවෙන. දන්නවා ඉතින් පොඩ්ඩක් පොඩ්ඩක් දාන්න. ඒ මොනවක් වෙන්නද බං? මට පිස්සු. ඒ මොනවාද? අවි මැසි ඒ Oh my god. අඩෝ මං ඈත් මේ ඔරිජිනල් එක වගේමයි නේ. නැත්තේ කොහෙද? මේ චූටි කිව්වේ. ඒ ඒ පුසා පුසා ඒ උඹලා පුසා. ඔය. අඩෝ මං පොඩි පැටියෙක්ද? අඩෝ ඔව් බං. අපේ පුසත් මං මෙහෙම පස්සෙන් පන්නන දුවනවා බං. ඌ දන්නවා බං මොකක් හරි පූසේ පූසේ මං කොටියෙන් නෙමෙයි. කොටිය තමා බං. කා කොටියද පූසේ නෙමෙයි. පූසා ඕක එක දාවා. පූසා ඕක ඉන්නේ කළුයි. අර මොනවද? කැතේ බැරි පාර. මයින්ක්‍රාෆ්ට් එකෙත් එහෙමයි. ඒ මයින්ක්‍රාෆ්ට් එකේ කරන පළවෙනි වැඩේ කරේ නෑ. ෆුඩ් ෆුඩ් අපි වොටරා වොටරා ඉන්න රෑ වෙනකොට සර්වයිවල් වෙන්න ඕනේ. හරිද අපි? සර්වයිව් වෙන්න ඕනේ, සර්වයිව් වෙන්න ඕනේ. දන්නවනේ යකන්ට පොඩ්ඩක්. නේ නම් කියන්නේ හරිද කෙල්ලෝ මේ මුන් කෙල්ලෝ. මං දන්නේ නෑ අපේ කටහඬ ඇත්තටම තියෙන්නේ මෙහෙ. අයියෝ ඇඩ් ඇඩ් ඇඩ්. මොකද කරලා තියෙන්නේ? ඔය බලන්න ඒක. අව්. අනේ ඉතින් බෑනේ කරන්ට. ඕක තමයි මං යන්නේ නැත්තේ මොකද? ඒත් මේ ගේම් ටිකෙන් ආය ඕනේ මොකද්ද කියලා කියන්න අපි මේක. අපි ඔක්කොම දාලා තියෙන්නේ. ඔක්කොම දාලා තියෙන්නේ. අර කියන්නේ මේක තමයි පළවෙනියටම. පළවෙනියටම කෑ ගහන්නේ. මොකද වෙලා තියෙන්නේ? අඩෝ ආයෙ මං මුලට මැරෙනවා. මේ අපි මේ වෙන මැප් එකක් ගමු හරිද? ආතල් ඒ මුලට ගිහින් ඔය පිටුක අපි වෙන මැප් එකක් ගමු. කියන්නේ. මොකටද දාන්නේ? මොන ඒ මේ යා යා බං. මේ මේ නම් කියන්න කෙල්ල. කෑ ගහන්න එපා ඉන්න පොඩ්ඩක් අයියෝ. ආ අනිත් දේ තමයි යසා බ්‍රෝවත් සබ්ස්ක්‍රයිබ් කරන්න. යසා බ්‍රෝ කියලා ගහලා බලන්න එතකොට එනවා නෑ දැන් මේ නම වෙනස් කරනවා. ගොබ්බ YouTube channel එක. අඩෝ ගැව්වා. මගේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරන්න. ඌට ඌ සබ්ස්ක්‍රයිබ් කරන්න එපා මොකෙන්ද දන්නේ නෑ. ඌ වීඩියෝ දාන්න නෑ. දාලත් නෑ දාන්න නෑ එක වීඩියෝ දාන්න තියෙනවා මල්ලි. අනේ නෑ එන්න එපා. ඌ දාලා නෑ සබ්ස්ක්‍රයිබර් බිංදුවයි මගේ 6යි හරි. අඩෝ මගේ 36ක් ඉන්නා.. කට ඔයාලා තිරිසන් සත්ත්වෙක්. ගැලවුණා. දැන් මං කරන්න. ආ දැන් කෙල්ලස්. අනේ මේ ආ අර බබ්බග්ග ගයන්න තියෙන්නේ. මේ මේ කෝ මේ එකක් නෑ නේ. ඔබ ඔබ හිටපන්. ආ දැන් ඔබන්න එපා. ආයේ ගහන්න දෙන්න. ඉවරනේ. එතකොට ගහන්න දෙන්න. මේ මොකද්ද මේ? අර කෑ ගහන්න යන්න එපා. අර කෑ ගැහුවාම උඩ යන එක නේද? ගහමු. මේ ගහන්නේ ලකි බ්ලොක් නෑ, ලකි බ්ලොක් නෙමෙයි, මොනවද කියන්නේ? Lucky block race. Block on. කෑ ගසන කුකුළා. Screen S chicken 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 banana banana මේ මුට මේ අලුත් බඩුවක්. යාලෝ ඇගේ වතුර වකෙලා. අපි මෙන්න මේ වගේ පොඩි තැනක ඉන්නේ හරිද? මෙන්න මේවා ක්‍රැක් කරාම අර එක එක බඩු එනවා. ඌ අපි පනිමුද? මේ එක එක තැන් තියෙනවා. වෙන තැනකට යමුද? ආ මේ ආ හරි. මේ වෙන තැනකට යමු, වෙන තැනකට යමු ගෙල්ල. දොඩක් කෑල්ලක් දතේ. වෙන තැනකට යමු. දොඩක් කෑල්ල. ගෙල්ල වෙන තැනකට යමුකෝ. අල ඔයි. ගෙල්ල වෙන තැනකට. අනේ බබුට පිස්සු. මේ ගේම් එක නෑ නෑ මං හිතන්නේ. හරිද? මේක ඕනේ මම හිතේ මේක ඕනේ නෑ, මේක ඕනේ නෑ, මේක ඕනේ නෑ. මේක ඕනේ නෑ මං ගෝල්ඩ් මං අර කැටයක් වගේ තියෙන්නේ. ඔව් බං. මේ ඔක්කොම ඕනේ නෑ. මේ බඩුවක් අරගෙන එන්න. චොලා චෝ වෙනවා ඒක. දරුවන්ට කියන්න. මේ ඇඩ් නම් එපා. හරිද? කවුරු හරි ඇඩ් වලට ආස නැති කෙනෙක් කමෙන්ට්. යකෝ ඇඩ් නෑ මම ආස නෑ. ඒක තමයි ඔය කිව්වේ කමෙන්ට් එකක් දාන්න කියලා මේ කලිසම් එක ගලන නැති ඉතින් ආයේ. මේ කෑ ගහන්න එපා නෑ. ඔය උඹට ඔක්කොම ඕනේ නැද්ද? අර ස්විච් එක නේ තිබ්බේ. ඊ අර වතුර ගන්න. ඔක්කොම දානවා මේ. මොකුත් ඕනේ නෑ. මේකේ හම්බෙන එකක්වත් හොඳට නෙමෙයි නේ. දැන් මේ ඕනිද බලන්න. ආ මේ නම් ඕනේ. අනිත් එකක්වත් ඕනේ නෑ. මේ පටන් දාන්න මෙයා අර ඔකෝ බාගෙන ඉඳහන්කො මං මොනවා හරි ගොඩක් අනේ හිටකෝ. Yes sir, yes sir, yes sir. අන්න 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 ලෙගින්ද මං ගියා. පනිමු එළියට. අර අරකට යන්න. ඕගොල්ලෝ නම් පැනලා පෙන්නන්න දෙන්නේ. මැරෙන්න. මේක පැන්න පැන්න පැන්න. අඩෝ අඩෝ ඔය විසික් කරනවා. දා අලුත් වර්ල්ඩ් හරි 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 ආවා. හරි. අයියෝ බං ඕකේ ඩේටා ඔෆ් කරලා ගහන්නත් බෑනේ. ඩේටා ඔෆ් කරන්න බෑ. එතකොට රෙකෝඩ් වෙන්නෙත් නෑ. හරිද? අනේ මට නම් බැරි. එපා වෙනවා විලා බලන්න 17. මගේ එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින් මේ අසරණ. එපා සබ්ස්ක්‍රයිබ් කරන්න එපා. එපා එපා එපා. ඔය මුගේ එකට මොකුත් දාන්න එපා. හරිද මේ නෑ නෑ කරන්න හරිද? යසා බ්‍රෝ කියලා දාලා තියෙනවා 36ක් ඉන්නවා හරිද? ඌ දැන් මේ අවුරුද්ද තිස්සේ ගේම් එක ප්ලේ කරනවා. අනේ ගේම් දාන්න 1K කවුද? අද ගෙදර ගිහින් එකක් දානවා බලමු. මූ මට දාන්න මේ ඇති හරිද? ඊළඟ ටික පස්සේ ගේන්නම්..